හෙලෝ ඉතින් කොහොමද ඔයාලා සතුටින් ඉන්නව නේද? ඉතින් වෙනද වගේම ඉතින් මං කාලයකට සැරයක් ඇවිල්ලා මොනවා හරි කොරියන් කෑමක් කනවා. ඉතින් ඔයාලට මං මේ මං දාපු වීඩියෝ එකකම පුතේචිගේ කෑම එකයි එතකොට කිම්චිචිගේ කෑම එකයි මං දෙකක් ඔයාලට වීඩියෝ දෙකක් දාලා ඇති. ඉතින් අදත් ආවා ඒ වගේ රසබර කෑමක් කන්න. මං ගොඩක් කැමතිම කෑමක් තමයි මේ තියෙන. ලංකාවෙන් එන අලුතෙන් වෙන කොල්ල වුණත් අපි ආවහම කම්පැනිට ආවහම අපි එළියට එක්ක ගියාම කණ්ඩ අරන් දෙන මේ කෑමක් තමයි. මොකද මෙහි කෑම ගොඩක් අර පැණි රස වගේ හින්දා මේ ලංකාවෙන් ඉඳන් ආපු ගමන් පොඩ්ඩක් කන්න අමාරුයි. ඉතින් මේ කෑම එහෙම නැහැ, පොඩ්ඩක් සැර තියෙනවා. ඉතින් උදේම ආවා මම එනකොට 10ට විතර ඇති කඩේ ගාවට. කඩේ අරින්නේ 11ට. ඉතින් මම නයිට් එක කරලා එහෙම තමයි ආවේ. තා පැයක් වගේ කාලයක් තියෙනවා මේ කඩේ අරින්න. ඉතින් එතකම් මං ආව පොඩ්ඩක් මේ කඩේ මේ පැත්තට පොඩ්ඩක් මේ ලස්සන මේ වතුර පාරක් ගලාගෙන යනවා. මේ පැත්තට ආව පොඩ්ඩක්. ඉතින් ලස්සන view එකක් තියෙනවා මෙතන. සීතලයි මේ දවස්වල. ඉතින් සීත කාලේ පටන් ගන්න කාලේ. ඉතින් පෞද්ගලිකව මම නම් කැමති නැති කාලයක් සීත කාලේ කියන්නේ. මොකද එළියට බහින්න අමාරුයි. ඉතින් අපි අපේ රටවල් ගොඩක් රස්නේ හින්දා අපිට සීතල පොඩ්ඩක් හුරු නැහැ. ඉතින් එහෙම කියලා බෑ. ඉතින් වැඩ කරන්න ඕන. මේ කාලේ ඉතින් පොඩ්ඩක් කට්ට තමයි කොල්ලෝ හැම එක්කෙනාටම. ඉතින් අපි තව ටිකක් වෙලා ඉඳලා අර පැත්තට ගිහිල්ලා බලමු කෑම එක මොකක්ද කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න මාත් එක්ක වෙනද වගේම අපි යන් ඒ පැත්තට ගිහිල්ලා බලමු. ඉතින් කඩේ ගාවට ඇවිල්ලා තියෙන්නේ 11 කියලා කිව්වට මම හිතන්නේ කඩේ ඇවිල්ලා තියෙන්නේ. අපි උඩට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. මේක තමයි අහලා තියෙනවා චමීමත් කම්ජාතන් කියලා. මේකේ තියෙනවා කෑම වර්ග ගොඩක් කියන්නේ ස්පෙෂල් මං හිතන්නේ කම්ජාතන් තියෙන්නේ. මම නම් කණ්ඩ යන්නේ මෙන්න මේ කෑම එක. මෙන්න මේ හෙජන් කුක් කියලා තියෙන කෑම එක. ඒක තමයි මං ගන්න හිතාගෙන ඉන්නේ. ඉතින් අපි උඩට ගිහිල්ලා බලමු. මම හිතන්නේ කඩේ ඇරලා තියෙන්නේ. ඉතින් මේ වගේ ලිස්ට් එකක් දාලා තියෙනවා මේකේ. ඒක උඩට ගිහලා බලමු. 안녕하세요. 안녕하세요. 11시에 열려요? 혼자? 예. 네, 먹을 수 있어요. 예.
ඇරලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා මෙනුෆන් එක. මිල ගණන් දාලා තියෙන ඔක්කොම කෑම වල මම කන එක pure junk cook. ආයෙත් චොනා නමයක් වෙනවා. මෙතන තියෙනවා වලට බේල වැටි. ඇත්තටම මේ මං කලින් ගිය සිත්තන් වලට වැඩිය මෙතන පොඩි ලුක් එකක් තියෙනවා. නිකන් කැෆේ එකක් වගේ. කෑමත් මෙතන ගොඩක් රහයි. අපි ඉන්න පොඩි ටවුන් එකක ටවුන් වල පොඩක් කඩ අඩුයි. මෙතනින් මං අර ගිය එළිය පැත්ත පේනවා. මර ලස්සනයි මෙතන. Pure junk. මෙතන තියෙන්නේ පන්ජන් සෙල්ෆ් ඉමිතා කියලා ගහලා. ඉතින් මේ තියෙන්නේ මෙතන මේ පන්ජන් අපි ගිහිල්ලා අපි බෙදා ගන්න ඕන. ඒ කියන්නේ යන්දර ගිහිල්ලා අපි බෙදා ගන්න ඕන. සෙල්ෆ් සර්විස් කියලා ගහලා තියෙනවා. සිත්තම ඇතුලේ වීඩියෝ කරනකොට පොඩ්ඩක් අර කැම එක හදනවා බලන්න මං ඇතුලට පොඩ්ඩක් ගියා. එතකොට ඒකින්ද මේ නෝනා කිව්වා මේ වීඩියෝ කරන්න එපා කියලා. ඉතින් මෙහි ලංකාවනේ ඉතින් ඉතින් ප්‍රශ්න දාගන්න බෑ හරිය අමාරුවෙන්. ඉතින් හරි පරිස්සමට ඉන්න ඕන. ඉතින් මම මේට ආවා සමාවෙන්න කියලා. ඉතින් කැම එක ආවා. මේක හෙජන් කුක් පියෝ හෙජන් කුක් කියලා කියන්නේ. මේ තියෙන්නේ පොරගේ කොමද. ඉතින් ඒකෙන් හදන කෑමක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම ඔයාලට කන්නත් කියලා ඇති. කොරියාවේ ඉතින් මස් කියන જાතිය සාමාන්‍ය දෙයක්. ගොඩක්ම හැම කෑමකටම වගේ ඉතින් මස් තියෙනවා. ඉතින් අර කතාවට කියනවනේ මේ වවුල ඇවිදලා ආවනම් එල්ලලා ඉන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ තමයි ඉතින් මොකන අයත් ඉන්නවා. ඒකට මම සාමාන්‍යයෙන් මොකනම් කෑමක් කනවා. ඉතින් මේක අතරම කාලා බාන රහ කෑමක්. ඔයාලා ඇවිල්ලා ඉන්න අය ඉන්න අය ආවම කාලා බලන්න. අතරම රහයි ඉතින් මේක සාමාන්‍යයෙන් කොරියන් අය කන්නේ සෝඩි බීලා අර ඒ වැඩි වුණාම මේ මත වගේ අර අපිට තියෙන අර අමාරුව යන්න තමයි කනවා කියන්නේ. අපිට ඉතින් සාමාන්‍යයෙන් එළියට ගිහින් මේක ගොඩක් කැවෙනවා. තව කෑමක් කනවා. ඒ වගේම ඉතින් මම නම් ආස්ම ගන්නවා. ඉතින් එනම් කමු.
ඉතින් කෑම ටිකක් දාගන්නත් අමාරුයි. ඇති කියලා හිතනවා. ඉතින් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. ඉතින් channel එක සබ් කරලා නැත්නම් සබ් කරන්න, like කරන්න, comment කරන්න. ඔයාලගේ හැම කමෙන්ට් එකක්ම මම කියවනවා. ඉතින් ඇත්තටම ඒවා තමයි මේ මට ගොඩක්ම වැදගත් අය. ඒ වගේම තමයි මගේ වීඩියෝ වල තියෙන අඩුපාඩු. අනික තව ඔයාලා කැමති වීඩියෝ ඔයාලා බලන්න තැන් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මම පුළුවන් වෙලාවක ෆ්‍රී ටයිම් එකක ගිහිල්ලා අනිවාර්යෙන්ම ඔයාලට ඒ වීඩියෝ හැම එකක්ම දෙන්නම්. ඉතින් subscribe ලා 1000ක් සම්පූර්ණ වුණා. ඒකට ගොඩාක් ස්තුතියි ඔයාලට. මම මේ වගේ මොකද කරන්නේ. ඉතින් අද ඉතින් මම ඔයාලගෙන් සමුගන්නම්. එහෙනම් ඉතින් ගිහින් එන්න. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.